මම කතා කරන්නේ. ඔව්. මට අහන්න ඕනේ හසන්ත මහත්තයා මේ අපේ ගිය සතියේ ඉතල සතියේ වගේ අපේ අයියලා නඩයක් එක්ක සිරිපාරේ ගියා. ඒ ගිය අයියාගේ හොඳම යාළුවේ සිරිපාරේ නදිනකොට මේ හදිස්සියේ මොකක් හරි ලෙඩක් ඇදිලා වෙන්නදී එයා මැරිලම වැටුණා. ඒ කියන්නේ එච්චර දේවල් වෙලා අපේ ජීවිතේට වන්දනා ගමන් ගොඩක් සම්බන්ධයි. ඒ වගේ දේවල් වෙන්නේ ඇයි මෙහෙම කියලා මට පොඩ්ඩක් දැනගන්න. හොඳයි බොහොම ස්තුතියි. අපි දොරමඩලාව වෙනුවෙන් කනගාටු වෙනවා මේ සිදුවීම් පිළිබඳව. තවත් අමතුමක් තියෙනවා අයිබෝවන්. අයිබෝවන් මම මේ කතා කරන්නේ ටිකල්ලෙන් කරනවා කියලා. ඔව්. මට දැනගන්න ඕන දැන් මේ වන්දනා කරනකොට මල් පූජා කරනවානේ. ඔව්. ඒකට මල් පූජා කරනකොට මේ මල් කියන්නේ පරිසර හානියක් වෙනවා මම කැඩුවාම. ඒකට ආහාරයක් තියෙනවා සත්තුන්ට ඒක නැතුව යනවා. වාතය පිරිසුදු වෙනවා ඒක නැතුව යනවා. ඒකට මේ මල් කඩලා මල් පූජා කිරීම ඒක හොඳ වැඩක් දෙකම මම හඳුනනවාට දැනගන්න ඕන. මොකද මම හිතනවා මෙහෙම අර ඉස්සර රජවරුන් සම්බිසවරුන්ට යහනාවලට මල් ගහලා දුන්න අර කුජුත්තර කතා හැම තියෙන කාමාවතිර ගෙනත් දීපේවා. බුදුහාමුදුරුවෝ බුදුනාට පස්සේ එහෙම ගෙනත් දුන්නා ඕක පාතාමුල දහන් කිව්වද දන්නෙත් නැහැ. අන්න ඒක පොඩ්ඩක් අර්ථ පැහැදිලි කරලා දෙන්න මම හඳුනනවා. හොඳයි බොහොම ස්තුතියි. මම හිතනවා අපේ ස්වාමීන් වහන්සේ යම් පිළිතුරක් දෙයි. මම හිතන්නේ අපේ අර පළමුවෙන්ම දුව අපි අර කනගාටුව පළ කළක්ෂේම හේතු සාධක නැත්නම් ඇයි අපි අපේ වන්දනා ගමන අපි එහෙම නවත්තලා නැහැ. නමුත් මේ වෙනි දේ සිදු වෙනවා කියන ප්‍රශ්නය ඒ දුවනි ප්‍රශ්න කළා. මම හිතන්නේ අපේ සාකච්ඡාවේදී මේ ගම්මේ කරපු දෙයක් තමයි අපේ මහාචාර්යතුමන් සෞඛ්‍යයට මෙය ඉතා හොඳ දෙයක් කියලා. පුතාදුවා අද තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි අපි ඇතැම් විට කුරුවිට පාරෙන් යනවා නම් කිලෝමීටර් බොහොම වැඩි ප්‍රමාණයක් මම හිතන්නේ 14ක් 15ක් තරම්. නල්ලතන්නියට ගිහිල්ලා එහෙම යනවා නම් හැටන් පාරෙන් තව ටිකක් අඩු වෙන්න පුළුවන්. අපි එවැනි දුර ප්‍රමාණයක් තරණය කිරීම සඳහා සමහරක් වෙලාවට එක අඩි 10ක් පයින් යන්න තරම් පුරුද්දක් නැතුව එහෙම පුරුදු කරගන්නේ නැතුව ඉඳලා අර ගමන එක සැරේට පටන් ගන්නට පුළුවන්. ඉතින් එවැනි දේ තුල සමහරක් වෙලාවට අදිරුධිර පීඩනය ඒ වගේම ඒ දරුවාට මේ මේද තත්ත්ව කුසල තත්ත්ව වර්ධනයක් සිද්ධ වෙලා ඒ තුලින් ඇතිවෙන ශාරීරික වශයෙන් පීඩනය නහරයක් පිපිරීම වගේ කොමා එකක් එම ඒ තත්ත්ව තුල මෙවැනි දේ සිදු වෙන්නට පුළුවන්. මේක එහෙම නැතුව කිසිසේත්ම දේවදත්ත පිළේ කෙනෙක් එහෙම නැත්නම් මේ විදිහට කරගන්න අපහසු වුණා මේක පෙර කර්මයක් අකුසල කර්මයක් එහෙම කවදාත් හිතන්න එපා. මම හිතන්නේ මම අප ප්‍රාර්ථනා කරනවා එවැනි ගමනකදී අපිට එවැනි දෙයක් වෙනවා නම් මම හිතන්නේ ඊතරම් ජීවිතේ සුගත බුද්ධ දෙයක් නැහැ ඊළඟ භවයේ කෙරෙහි. ඒ පශ්චාත් මරණ පරීක්ෂණයේදී සමහරට හෙලිවෙන්න ඇති හේතුවක් නිසාද මේ මරණය සිද්ධ වුණේ කියලා. මොකද අද විද්‍යාව බොහොම දියුණුයි. ඒ හැම දෙයක්ම හොයාගන්න පුළුවන්. බොහෝ විට මරණයක හේතුව කුමක්දයි හොයාගන්න නොලැබෙන්නේ බොහොම කලාතුරකින්. ඒ මරණයේ හේතුව මොකක්දයි මේ වෛද්‍යවරුන් අධිකරණ වෛද්‍යවරුන් හොයාගන්න බොහොම සමර්ථයි. එහෙනම් ඔය මරණයටත් හේතුව මම හිතනවා ඒ වෛද්‍යවරුන් ප්‍රකාශ කරන්නට ඇති අපට දැනගන්න නොලැබුණාට. ඒ වගේ දේ තමයි විශේෂයෙන්ම අද අපිට තියෙන ලොකුම දුර්වලකමක්. දැන් අප වුණත් ඒ ගමනට යන්න ගියාම තිබෙන මේ මහන්සියට හේතුව ඒ අපි ඊට ඉස්සර වෙලාම තමසේ මෙහෙම ගමනක් යන්න තියනවා කියලාවත් ටිකක් කිලෝමීටරයක් දෙකක්වත් මේක ඇවිදලා පුරුද්දක් ඕනේ. ඒක ලබන්නට ඕනේ. ඒ පුහුණුවක් ඒ කියන්නේ අද කාලේ පුංචි දුරට පවා ත්‍රිරෝධරත් එකට නැගිලා රුපියල් 40ක් දීලා බහින්න බලන්නේ. ඒ නිසා ව්‍යායාම පද්ධතිය අපේ දරුවන් ඇතුළත මේ තරණය මේක එකසැලුම් ශ්‍රීපාද පද්මය නමස්කාර කරන්නට යන ගමනට වඩා දරුවනේ අවශ්‍ය ගමේ පන්සලට පාගමනින් යන්න. අප ඊ타ත්ම ආදරයෙන් ඉල්ලා සිටින දෙයක් තමයි අපේ ගමේ පන්සලට එන්නේ ගමේ ඇත්තෝ. ගමේ පන්සල වටා ඇතම් වෙලාවට කිලෝමීටරයක ප්‍රමාණයේ වර්ග සැතපුමක ප්‍රමාණයේ වර්ග කිලෝමීටර ප්‍රමාණයේ භූමිකඩක් වෙන්නට පුළුවන්. ඊටත් වඩා අඩු වෙන්න පුළුවන්. අද පන්සල් ගහනයි. නමුත් පන්සලක දොර කොටෙන් ඇතුල් වෙන වාහන සංඛ්‍යාව කොච්චරද? මොනතරම් මේ වැටක දෙකක එහා පැත්තේ ඒ මිනිස්සු තමන්ගේ වාහනේ අරන් ඇවිල්ලා අර පන්සල අස්සෙම ඔබනවා.
ඒකට තියන්නේ නේ ටයර් හොදන් ඉන්න කියන්නේත් නැහැ ගලවලා දාලා ඉන්න කියන්නේත් නැහැ ඔය හිස් වැතුම් වාහනේ උඩ තියෙන මොන හරි ගලවන්න කියන්නේ මේක අස්සෙම ගෙනල්ලා ගන්නවා එච්චර ඕනේ බන ගෙදර බනපලක් මල ගෙදර මේ පුදානපල පිරිත්පල අරගෙන බලන්න මේ වටේ ඉන්නේ කෙනානේ බෙන්ස් එක ගෙනල්ලා ඉස්සරලාම ගහලා ඉවරලා බහැලා උජාරුවෙන් බලනවා බලන්නෙත් කවුද කියලා මේ ඩිංගේ පයින් එන්නට තරම් වන්දනාවක් ජීවිත ගමනේ ඔබට නැද්ද මේ වන්දනාව අතනින් පටන් ගන්න මේක ලොකු පාරිශුද්ධ දෙයක්. ඒ ටික ආරම්භ කරලා තියෙනවා නම් අපිට දැන් ওই වගේ ලෙඩ රෝග ඇත්තටම අද මේ අපේ පද්මයට නගින තැන මං හිතන්නේ මකර තොරණ හරියෙන්වත් වෙනමම සෞඛ්‍ය අංශයක් තියන්න වෙනවා. මෙයා කොයිතරම් ගැළපෙනවද මේකට සුදුසුද මේ ශාරීරික තත්ත්වයේ තියෙනවද කියලා බලන්න තන. අද මත්ද්‍රව්‍ය මත් වතුර පරීක්ෂා කරන්න ඒව ගෙනියනවද නැද්ද කියන එක බලන්න shopping mall පවා බලන්න තියෙනවා වගේ ඉතාමත්ම වැදගත් දෙයක්. ඒ නිසා දෝනි මූලික දේ එතෙන්ට කිසිම විදියකින් කර්ම බලවේගය වගේ ගන්න බෑ. නමුත් ඒ පුතණුවන් හොඳට ඒ වගේ අවස්ථාවක දැන් අපි දඹදිව වන්දනාවේ ගියාම සමහර කෙනාට අලු ටික අරන් එන්නේ. එහෙදිම ආදාහනෙත් කරලා එවැනි අවස්ථාව වෙනවා. ඒක හරි පිවිතුරු දෙයක්. සමනලගිර පර්වතයේදී අපිට ඒ ගිරෙහිදී අපේ ජීවිතයේ අවසන් හුස්ම ටික හෙලන්න වෙනවා නම් සුමන සමන් දෙවියොත් එක්ක සුදු ඇතකුත් එක්ක ඒ පුතණුවන් මේ සමීපේ ඉන්නවට දෙකක් නැහැ. ඒක තමයි සත්‍යය. ඒ තමයි බලය. ඒ තමයි ප්‍රසාද සිත. එතනයි අපි ශක්තිමත් වෙන්නට ඕනේ. අනෙක් තැනින් අපි අර වැඩිහිටි මහත්මයා අසන ලද ප්‍රශ්නේ මේක මම හිතන්නේ මේ මල් පූජාව යම් දවසක ආරම්භ වුණාද ඒ කාලේ ඉඳලමත් ඔය අපේ මම හිතන්නේ එතුමගේ අදහසක් කියලා. නමුත් ඔය සමාජගත අදහස් ඔය විදිහට තියෙනවා. කරුණාවෙන් කියන්නට ඕනේ සියලුම බෞද්ධයින්ට වේවා බෞද්ධයින් අතරේ තියෙන විවිධ නිකායිකයෝ ඉන්නවා විවිධ කොට්ටාස ඉන්නවා විනය විතරක් වර්ධනය කරන කට්ටිය ඉන්නවා ඒ විදිහට විවිධ මල් පුදන්ට ඕනේ අරෝ මේව කියන අය ඉන්නවා හේතුවාදීන් කියලා જાතියක් ඉන්නවා මේ කාටත් කියන්නට ඕනේ ලෞතර බුදුරජාණන් වහන්සේ කවදාවත් කිව්වේ නැහැ කාටවත් කිව්වේ නැහැ ඔය මල් නෙලලා මට ගෙනල්ලා පූජා කරන්න මට වඳින්න කියලාවත් උන්වහන්සේම කියන්න පෙළඹුණේ නැහැ ඇතැම් අවස්ථාවන් වලදී ඒ අර අහිංසක කාන්තාවකට මේ ගෞරවයේ වන්දනාව ලබා ගන්නට ඕනුනාම එතන හිටපු ඒ ස්වාමීන් වහන්සේලා මේ බුදුහාමුදුරන්ට නමස්කාර කරා වන්දනා කරන්න ආනන්ද කියලා හිටපු ආනන්ද හාමුදුරනේ ආනන්ද මට වැන්දොත් මේ විදිහේ බලයක් ශක්තියක් ලැබෙනවා කියලා පිටතින් උන්වහන්සේ කියන්නේ නමුත් මගේ පින්වත මම ඊ타ත්ම සරල ප්‍රශ්නයක් අහනවා අඹ මල් නිකන් එහෙම නැත්නම් ගෙඩි හැදෙන පළතුරක් හදා ගන්න කුමන මලක්ද අපේ බුදුහාමුදුරන්ට ගෙනල්ලා පූජා කරන්නේ අවුන් වශයෙන් ඔය තියෙන ජම්බු හරි peer හරි අඹ හරි දඹ මොන හරි දෙයක් හරි පූජා කරලා දිනවද මේ ලෝකයට විකසිත වෙන මේ ඊ타ත්ම පිවිතුරු පිරිසුදු මේ සුගන්ධය හමන මේ මල මේක බුදුහාමුදුරන්ගේ ශ්‍රී පාද පද්මයටත් පිදෙන්නේ නැත්තම් නැතිතුමෝ කාටද ඕක පුදන්නේ කාටද පුදන්නේ අපි පුදන බව කියන අපේ අර නන්දාමාලනියන් කියනක්ෂේ අර අතීත අපේ මේ මං හිතන්නේ රවින්ද්‍රනාත් ටාගෝර් මහත්මයා නංගේ අර සිංහල පරිවර්තනයක් තියෙනවා අර යුද්ධයට ගිහිල්ලා මැරිලා ඒ ගෙනියන රණවිරුවෙච්ච දේහයට මාව මේ පැලි පොඩි වී යන්න ඒ සෙනඟ මැදට වීසි කරන්න. හැබැයි එතන නෑ බුදුහාමුදුරන්ට පුදන්න එපා කියලා. උඩුඟුලියන්ගේ කෙස්වල ගහන්න නෙවෙයි. මිනිස්සුන්ගේ නිකන් කයිවාරු ගහන අයගේ මේස සරසන්නට නොවේ. මේ කුසුම මේ මල මේක භාවනාවක්. පුංචි පැටියට අපි කියලා දෙනවා වන්න ගන්ධය ගුණෝපේතං ඒතං කුසුම සම්ද. මේක හරි ලස්සනයි සුවඳයි. අනේ මේ දේ මගේ බුදුහාමුදුරන්ට මම පූජා. අනිත් පැත්තෙන් භාවනාවකට ගෙනියනවා. පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලබාමි මොක්ඛම් පුප්පම් මිලායාතේ යථායි ධම්මේ කායෝ තථායති විනාශ භාවං මගේ ශරීරයත් මේ වගේ විනාශයටපත් වෙනවා මේ කොච්චර ලස්සන සුවඳවත් මලක් වුණත් මේක පර වෙලා යනවා එතන භාවනාවක් කරගෙන මේ මල් මිට පිදෙනවා බුදුහාමුදුරන් ඉල්ලීමක් නෙවෙයි නමුත් එදා සුමන මාලාකාරතුමා රජුරවන්ට මල් ගෙනියන උපාසක උන්නේ තමන්ගේ මල් ටික අරගෙන මල් මිටවල් අටක් බුදුහාමුදුරන්ට හිනවා බුදුහාමුදුරන්ට හිනකොට ආසන්ත මහත්වෝ ඒක උන්වහන්සේගේ සිරස මතින් බුදු වියනක් බවට පත් වෙනවා සියලු මිනිස්සු මේ දිහා බලාගෙන ඉන්නවා අනේ මේක ආමිෂය නමුත් බුදුහාමුදුරේ පිළිගන්නවා සියලු මිනිස්සුන් කියනවා බලන්න සුමන රජුන්ට මල් සල්ලි වලට දෙනෙක් කෙනෙක් විතරක් නෙවෙයි බුදුහාමුදුරන්ටත් මල් පූජා කරලා අනේ සුමන අර මල් ගෙනියන ඒ කූඩේ අතේ එල්ලගෙන බුදුහාමුදුරන්ට වැඳගෙන පසුපසින් යනවා සුමනට මහතනක් ලැබෙනවා
මේව ඇයි හිතන්නේ නැත්තේ? අංකුර වෙච්ච මිනිස්සු මේ මොළවලට මොනවද එන්නේ? මේ සුන්දර දේ, මේ පිවිතුරු දේ, මේ පිරිසුදු දේ, මේ ලෝකේ ස්වභාව ධර්මයේ හානි කරන, විනාශ කරන මලක් නෙලීම තුන මට කිය. නමුත් අපි එහෙම දෙයක් නෙලා ගන්න බැරි නම් ඒකටත් ගාථාවක් තියෙනවා. කුසුමං පුල්ලිතං ඒතං පග්ගහෙත්වාන අංජලින් බුද්ධ සෙට්ඨං සරිත්වාන ආකාශේමපි පූජයේ. අහසේ ගස්වල තියෙද්දි අපි මේ මල නෙලා ගන්න බැරි නම් පූජා කරනවා අප්පච්චි. ඒ නිසා මේ සුන්දර දේ, මේ හදවත් තුළ මිනිසුන්ගේ ඇති වෙන මේ වටිනා දේට ඔය වගේ විකාරී රූපී දේ නිර්මාණය කරලා සමාජගත කරන්න එපා කිසිවෙක්. එහෙම